රංජන් රාමනායක හිටපු ඇමතිවරයා ඒ වගේම වර්තමාන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා පෞගිය කාලයේ සිදු කරපු ප්‍රකාශයක් පිළිබඳවත් ඒ වගේම ඒ පිළිබඳව ඔහුගේ ස්ථාවරයක් දිගින් දිගටම ප්‍රකාශ වුණා ඔහු පාර්ලිමේන්තුව තුලදී පැහැදිලිවම Taman දේශපාලන දඩේමකට ගොදුරු වෙමින් පවතින බව ප්‍රකාශ කරන්නට යෙදුණා අපි ඕනෑම තත්ත්වයක් යටතේ අධිකරණ තීන්දුවලට අපි අධිකරණයට ගරු කරනවා අධිකරණ තීන්දුවලට අපි එකඟ වෙනවා නමුත් කනගාටුවෙන්වත් කියන්නට ඕනේ එක රටක් එක නීතියක් කියන තේමාව යටතේ ඒ තේමාව පදනම් කරගෙන බලයට පත්වෙච්ච ආණ්ඩුව අද වෙනකොට 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හරහා මේ රටේ අධිකරණයේ තිබිච්ච ස්වාධීනත්වය අහිමි කරලා කටයුතු කරනවා. රතුවරෙන්තු ලබාගෙන තිබිච්ච මිනිස්සු කිසිම හේතුවකින් තොරව ලංකාවේ නිදහසේ සැරිසරනවා. මිනිමැරුන් චෝදනා ලබලා තියෙන පිල්ලෑයන්ලා මේ වෙනකොට ඒ චෝදනා ගොනු කරපු නීතිපති දෙපාර්තමේන්තුවම චෝදනා ඉවත් කරගෙන මේ වෙනකොට ඔවුන්ට නීතියේ ගුල් වලින් නිදහස් වෙලා යෑමට අවස්ථාව ලැබිලා තිබෙනවා. නීතියෙන් දඩුවම් ලබන පුද්ගලයන්ට විශේෂ වරප්‍රසාද මේ එක රටක් එක නීතියක් තුල පාර්ලිමේන්තු රජයේ යටතේම ලැබෙනවා. රිමන් බාරේ තිබි හිටපු පිල්ලයන් නිදහස ලබන්නට ඉස්සෙල්ලා රාජ්‍ය උත්සවවලට නිල උත්සවවලට පිළිගැනීම්වලට සූදානම් වුණා. පිල්ලයන්ට අප ලැබෙනකොට ඉස්සරහට ඇවිල්ලා විශාල පිරිසක් පිළිගැනීමට රතිඤ්ඤාසා මල්මාලා අරගෙන හිටියා. මේක රටේ නීතිය පිළිබඳව මේ සිදුවීම් අපට බරපතල ප්‍රශ්නයක්. අපි කනගාටු වෙනවා පාර්ලිමේන්තුව තුල සුවිශාල හඬක් යුක්තිය සාධාරණත්වයෙන් වෙනුවෙන් නග හඬක් නගපු රංජන් රාමනායක මන්ත්‍රීවරයාට මේ පත්වෙච්ච තත්ත්වය පිළිබඳව අපි කනගාටු වෙනවා මොකද පාර්ලිමේන්තුව ඇතුලේ කිසිවෙකුට අදහස් ප්‍රකාශ කරන්න දෙන්නේ නැති ත්‍රාඩ සංස්කෘතියක් මේ අලුත් පාර්ලිමේන්තුව ඇතුලේ අපි දැක්කා ආණ්ඩු පක්ෂය සම්පූර්ණයෙන්ම මැර කණ්ඩායමක් ඉදිරියට තමයි විපක්ෂයට උත්තර දෙන්නේ. ඒවා කිසිම පාර්ලිමේන්තුවේ ගරුත්වයට හානිවන ආකාරයේ හැසිරීම් සමුදායක් තිබ්බේ. ඒ ඇතුලේ රංජන් රාමනායක වංචාවට දූෂණයට එරෙහිව හඬක් නැගුවා. ඔහුගේ ජීවිතය තුලත් යම්කිසි දුර්වලතාවයන් දුබලතාවයන් අඩුපාඩුකම් තිබ්බා. අපි ඒව අනුමත කරන්නේ නැහැ. නමුත් ඔව් මේ රටේ යුක්තිය සාධාරණත්වයේ වෙනුවෙන් කැපවෙච්ච කෙනෙක් කියන කාරණාව මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්නට ඕනි. ඒ වගේම අධිකරණය එහෙම නැත්නම් නීතිපති දෙපාර්තමේන්තුව බලයට පත්වලා ඉන්න අය පිළිබඳව කටයුතු කරන ආකාරයත් බලයේ ගිලිහිලා ගියයින් පස්සේ ඔවුන් පිළිබඳව කටයුතු කරන ආකාරයත් ඉතාමත්ම කනගාටුදායකයි තාමත්ම අවාසනාවන්තයි මොකද ඔවුන්ම ගොනු කරන නීතිරේ මේ මේ චෝදනා තවත් පිටක ඔවුන් විසින්ම ඇවිල්ලා ආණ්ඩු පෙරුණාන් පස්සේ ඉවත් කර ගන්නවා චූදිතයෝ විත්තිය බවටපත් මේ විත්තිකාරයෝ පැමිණිලිකාරයෝ බවටපත් වෙනවා පැමිණිලිකාරයෝ විත්තිකාරයෝ බවටපත් වෙනවා ඒ නිසා එවැනි අධිකරණයක් නීතිපති දෙපාර්තමේන්තුවක් අධිකරණයක් තුල සර්වසාධාරණ වූ තීන්දුව తీරන බලාපොරොත්තු විය නොහැකි අනාගතයේදී මෙය රංජන් රාමනායක ලබා දීපු දඬුවම සෙසු මෙවැනි ක්‍රියාකාරකම් වල යෙදෙන නැත්නම් ආණ්ඩුවට විරුද්ධව කටයුතු කරන අයට ලබා දීපු රතු එළියක් හැටියටත් අපි දකිනවා මර්ධණයට මර්ධනයේ ආරම්භක පියවරක් එක පැත්තකින් මර්ධනයේ ආරම්භක පියවරක් හැටියටත් අපි දකිනවා Breaking.lk